ඔබ පතන දිව්‍ය ලෝකයක් තියෙන්න පුළුවන්. මම නිර්මාණ රථී යනවා. මං තුසිතේට යනවා. මං පරනිම්මිත වසවර්තියට ගිහිල්ලා එහෙ හොඳට කාම ලෝකේ සතුටින් ඉන්නවා. මං මාරයා වෙලා මේක රජ කරනවා කාම ලෝකේ. යම් තැනක උපතක් කියලා එකක් කොහේ හරි බලාපොරොත්තු වෙනවා නම්, කොයි තුවට්ටු වුණත්, කොයි ලෝකෙ වුණත්, මේ සක්වල නෙමෙයි තව සක්වල 1000ක් එහා පැත්තෙන් මං ඉපදිලා සතුටින් ඉන්නවා. කොහේ හරි තැනක ඉපදීමක් පහළවීමක් තියෙනවා නම්, පහළවීම කියන තැන චුත වීමත්, ඉපදීම කියන තැන මරණයක් කියන එක ලියවිලා තියෙනවාමයි. කොහේ හරි තැනක මම ගිහිල්ලා මම කියන්නේ මහා සාගරයේ මැද්ද හැංගුණා. මහා ගල් කුලක් මැද්දට ගිහින් හැංගුණා. මරණය කියන එක ඔයාලා හොයන් යනවා. ඇතිවීම තියෙනවා නම් නැතිවීම තියෙනවා. පහළවීම තියෙනවා නම් චුත වීම තියෙනවා. ඉපදීම තියෙනවා නම් මරණය තියෙනවා.